ගොඩාක් අය පටල ගන්න දෙයක් තමයි මේ ඩ්‍රයි ස්කින් එකයි ඩීහයිඩ්‍රේටඩ් ස්කින් එකයි. ඩ්‍රයි ස්කින් එකට අවශ්‍ය වෙන්නේ ඔයිල්ස්, ඒ වගේම ඩීහයිඩ්‍රේටඩ් ස්කින් එකට ඕන වෙන්නේ වෝටර්, ඒ කියන්නේ මොයිස්චර් එක. ගොඩාක් අය මේ දෙකේ වෙනස දන්නේ නැති නිසා ඩීහයිඩ්‍රේටඩ් ස්කින් එකක් තියෙන ගොඩාක් අය හෙවි ක්‍රීම්ස් පාවිච්චි කරන්න හදනවා එයාලගේ මේ ස්කින් එකේ මොයිස්චර් එක කොහොම හරි ගන්න කියලා. ඉතින් ඒකෙන් තවත් වෙන්නේ එයාලගේ මේ මූණේ තියෙන සිදුරු තවත් අවහිර වෙන එක. ඔයාගේ ස්කින් එක ගොඩාක් ඔයිලි විදිහට පේනවා. හැබැයි ස්කින් එක හරිම ටයිට් විදිහට තමයි දැනෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ ස්කින් එක ඩ්‍රයි නෙමෙයි, ඔයාගේ ස්කින් එක ඩීහයිඩ්‍රේටඩ්. ඉතින් ඔයාගේ ස්කින් එකත් ඩීහයිඩ්‍රේට් වෙලා නම් මේ වගේ හියුමෙක්ටන්ට්ස් යූස් කරන්න. ග්ලිසරින්, හයලුරොනික් ඇසිඩ් ඒ වගේ එකක් යූස් කරලා ඔයාට පුළුවන් ලයිට් වේට් මොයිස්චරයිසර් එකකින් ඒ සීරම් එක සීල් කරන්න. ඉතින් ඔයාගේ ස්කින් එක ඩ්‍රයි නම් ඔයාට පුළුවන් ලිපිඩ්, සෙරමයිඩ්ස් මේ දේවල් යූස් කරන්න ඔයාගේ ස්කින් බැරියර් එක ආපහු හදාගන්න. ඉතින් ඔයාට තාමත් හිතාගන්න බැරි නම් ඔයාගේ ස්කින් ටයිප් එක මොකක්ද කියලා, මේ ඩ්‍රයිද ඩීහයිඩ්‍රේටඩ්ද කියලා ඉතින් ටයිප් කරගෙන යන ස්කින් ටයිප් චෙක් කියලා අපි බලමු ඔයාගේ ස්කින් ටයිප් එක මොකක්ද කියලා.